පිංහතුනි අද මේ ධර්මානුශාසනාවේදී අපි ඔබට කියලා දෙන්න දේශනා කරන්න විස්තර කරලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න මොහොතකට පෙර එදා සල්ගස් දෙකක් අතර උතුරට හිසලා සිංහසේයාවේ සැතපිලා. මල්ල රජදරුවන්ගේ උපවර්තන ශාල වන උයනෙදී සිදු කරපු මහා බුද්ධ අධිෂ්ඨාන පහක් පිළිබඳව. මේ මහා අධිෂ්ඨාන පහ අපට ඉතාම වැදගත්. එකක් තමයි මේ මහා අධිෂ්ඨාන පහම මේ ලංකා භූමිය හා සම්බන්ධ අපේ රටේ අදටත් දෙව් මිනිසුන්ගේ පුද පූජා ලබන කෝටි සංඛ්‍යාත දෙවියන්ගේ දස දහසක් ලෝක ධාතුවල දෙව් බඹුන්ගේ පුද පූජා ලබන ඒ උතුම් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකාව ලංකාවට වැඩමවීම හා සම්බන්ධ මහා අධිෂ්ඨාන තුනක් සඳහන් වෙනවා. ඊළඟට තුන් ලෝකයේ අද තියෙන පූජනීයම මහා සෑය මේ විශ්වයේ බලවත්ම පුණ්‍ය භූමියක් වන ස්වර්ණමාලි මහා සෑයේ රුවන්වැලි මහා සෑ ගර්භයේ ද්‍රෝණයක් සර්වඥ ධාතුන් වහන්සේලා තැන්පත් වෙන මොහොතේ ඒ ධාතුන් වහන්සේලාගේ බුදුරුවක් මැවිලා යමා මහ පෙළහර පෑමක් සිදු වෙලා සෑ ගර්භයේ ඒ බුදුරුව ධාතුන් වහන්සේලා සහිත බුදුරුව පිරිනිවන් පාපු ඉරියව්වෙන් මේ විදියට පිහිටාවා කියලා සිදු කරපු බුද්ධ අධිෂ්ඨානය. ඊළඟ පස්වෙනි බුද්ධ අධිෂ්ඨානය තමයි අනුරාධපුර ථූපාරාම මහා සෑය. බුදුරජාණන් වහන්සේගේ තවත් විශාලම නොකැඩී නොබිඳී නොවිසිරී ඉතිරි වෙච්ච ඒ ධාතුන් වහන්සේලා අතරින් දකුණු අකුධාතුන් වහන්සේ තැන්පත් වෙන මොහොතේ ඒ අකුධාතුන් වහන්සේත් අහසේ බුදුරුව මවාගෙන යමා මහ පෙළහර පෑමක් සිදු වෙලා සෑ ගර්භයේ පිහිටාවා කියන අධිෂ්ඨානය. එතකොට පින්වතුනි ථූපාරාම සෑය මේ ලංකා භූමියේ අනුරාධපුර පිම්බිමේ පිහිටි උතුම් මහා සෑයක්. ඒකේ උරුමක්කාර මේ ශ්‍රී ලාංකික අපිට මේ ලංකා භූමියේ ජීවත් වෙන ඔබට මට අපි කාටත් උරුම වූ ඒ උතුම් පූජනීය පිම්බිම. ඊළඟට තුන් ලෝකෙම අද මනුලව අපි විතරක් නෙමෙයි දෙවියන් බ්‍රහ්මයන් නාලව නාගයන් පවා සද්ධාවන්ත යම් කෙනෙක් මේ ලෝ තලයේ ජීවත් වෙනවා නම් ඒ සියලු දෙනා කොහේ හිටියත් සිහි කරලා සාදුකාර දීලා වඳින තුන් ලෝකේ බලවත්ම පිම්බිම ඒ උතුම් ස්වර්ණමාලි මහා සෑය මේ ලංකා භූමියේ අපටයි උරුම වෙලා තියෙන්නේ. ඊළඟට ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකාව අදටත් අනුරාධපුර මහමෙවුනා උයනේ වැඩ සිටිනවා. අවුරුදු 2500 ගණනකට එහා ඉතිහාසයක් ඇති. ඇත්තටම ගත්තොත් බෝසතාණන් වහන්සේ මව් කුසින් එදා බිහි වෙන දවසේමනේ සහජාත වස්තු හැටියට වජිරාසනේ ළඟින් ඒ ඇසතු බෝධීන් වහන්සේගේ බෝ අංකුරේ පහළ වුණේ. උන්වහන්සේ එදා මව්කුසින් බිහිවෙන මොහොතෙම පහළ වෙච්ච ඒ බෝධීන් වහන්සේගේම දක්ෂිණ සාකා බෝධිය තමයි අදටත් ඒ බෝධියේම දක්ෂිණ සාකාව කෙනෙක් දකුණු පැත්තේ අත්ත අදටත් අනුරාධපුර මහමෙවුනා උයනේ වැඩ ඉන්නේ. එහෙමනම් බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා අවුරුදු 2560 ගාණක් කියන්නේ උන්වහන්සේගේ පිරිනිවන් පෑමෙන් තමයි බුද්ධ වර්ෂය. අපි මේ කතා කරන බුද්ධ වර්ෂය ගණනය වෙන්නේ. හැබැයි උන්වහන්සේ අවුරුදු 80ක් වැඩ ඉඳලා පිරිනිවන් පෑවේ. එහෙමනම් අවුරුදු 2600 ගණනකට එහා පැරණි ඒ උතුම් බෝධීන් වහන්සේ මේ ලංකා භූමියේ අපටයි උරුම වෙලා අදටත් දෙව් බඹුන්ගේ මිනිස්යන්ගේ අප්‍රමාණ සාදුකාර පුද පූජා මැද වැඩ සිටින. ඒ නිසා මේ මහා අධිෂ්ඨාන පහ ඒවා සිදු වෙච්ච ආකාර ගැන අද මේ ධර්ම දේශනාවේදී අපි ඔබට පැහැදිලි කරලා දෙනවා. පින්තුනි බුදුරජාණන් වහන්සේගේ බුද්ධ අධිෂ්ඨාන
උන්වහන්සේ දා මල රජදරුවන්ගේ උපවාර්තන ශාල වනවයන පිරිනිවන් පාන්න පෙර. උන්වහන්සේ බුදු ඇසින් ලෝකෙ දිහා බලන. අපි කවුරුත් දන්නවා මේ මහා බද්්‍ර කල්පේ අපේ බුදුරජාණන් වහන්සේට පෙර කකුසඳ කෝනාගමන කාශ්‍යප ගෞතම මේ සිව් බුදුවරු තමයි මේ වෙනකොට මේ කල්පය පහළ වුණේ. එතකොට අපේ බුදුරජාණන් වහන්සේට කලින් මේ මහා බද්්‍ර කල්පයේම පළවෙනි අන්තක් කල්පේ කකුසඳ බුදු හාමුදුරුවෝ පහළ වුණ. ඒ කාලෙ දීර්ඝායු ශක්ති විච්ච කාලයක්. මනුස්සයන්ගේ සාමාන්‍ය ආයු අපේක්ෂාව අවුරුදු 40,000ක් කියන. අද අපිට හිතන්නවත් බෑ. කෝනාගමන බුදු හාමුදුරුවෝ පහළ වෙන්නේ මේ මහා බද්්‍ර කල්පයේ දෙවනි අන්තක් කල්පේ. ඒ වෙනකොට මනුස්ස ලෝක ජීවත් වෙච්ච මිනිස්සුන්ගේ සාමාන්‍ය ආයුෂ අවුරුදු 30,000ක් කියන. අපිට හිතන්නවත් පුළුවන්ද අද අපි ඉන්නේ කොයි තරම් ආයුෂ පිරිහිච්ච කාලෙකද? මේ මහා බද්්‍ර කල්පයේ තුන්වෙනි අන්තක් කල්පේ කාශ්‍යප නම් සම්මා සම්බුදුරජාණන් වහන්සේ පහළ වෙනකොට එකල මේ ලෝකේ ජීවත් වෙච්ච මිනිස්සුන්ගේ ආයුෂ අවුරුදු 20,000ක සාමාන්‍ය ආයුෂක් ඇති මිනිස්සු. හැබැයි ඔබ මම සරණ ගිය අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ පෙර බුදුවරුන්ගේ ආයුෂ අනුව ගනිද්දී අල්පායුෂ්ක බුදු කෙනෙක්. මිනිස්සුන්ගේ ආයුෂ අඩුම කාලෙක උන්වහන්සේ ලෝකෙ පහළ වුණේ. ඒ කාලේ අපේ බුදුහාමුදුරුවෝ පහළ වෙනකොට හැබැයි අදට වඩා මිනිස්සුන්ට ආයුෂක් තිබුණා. ඒ කාලේ සාමාන්‍ය ආයුෂත් අවුරුදු 120ක් කියනවා. හැබැයි අපේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටි අවුරුදු සම්පූර්ණ වයස අවුරුදු 80ක්. උන්වහන්සේ බුදු වෙලා වැඩ සිටි අවුරුදු 45යි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ ලෝකෙ දිහා බලනවා උන්වහන්සේ අල්පායුෂ්ක බුදු කෙනෙක්. අනාගතයේ තව බොහෝ පින් ඇති අය ලෝකෙ පහළ වෙනවා උපදිනවා. හැබැයි ඒ අයට සියසින් බුදුන් දකින්න බැරි වුණා. නමුත් බුදුරජාණන් වහන්සේ දැකගත්තසේ ඒ අයට සියසින් දැකලා වන්දනා කර ගැනීම පිණිස මාගේ ශාරීරික ධාතුන් වහන්සේලා මේ ප්‍රමාණයන්ගෙන් විසිරේවා අවුරුදු 5000ක් යනතෙක් දෙව් මිනිසුන්ගේ වන්දනා ලබමින් මේ ධාතුන් වහන්සේලා මේ තුන්ලෝ තලයේ වැඩ සිටිත්වා කියලා අදිෂ්ඨාන පිහිටෙව්වා. ඒ අදිෂ්ඨාන මතයි ධාතුන් වහන්සේලා විසිරෙන්නේ. ඒ අතර බුදුරජාණන් වහන්සේ අදිෂ්ඨාන කරා ධාතුන් වහන්සේලා 7 නමක් ලලාට ධාතුන් වහන්සේ මේ හිස් කබල ඉදිරිපස කොටස අකු ධාතුන් වහන්සේලා දෙනම බෙල්ලේ ඉඳන් වම් අත දක්වා පිහිටි වම් උරහිස් අස්තිය අපි කියන වම් අකු ධාතුන් වහන්සේ බෙල්ලේ සිට දකුණු අත දක්වා පිහිටි දකුණු උරහිස් අස්තිය අපි කියන දකුණු අකු ධාතුන් වහන්සේ ඊළඟට බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛයේ සියලු දන්ත ධාතුන් වහන්සේලා ඔක්කොම 49යි සමචත්තාරීසක දන්ත ධාතු. ඒ අතර රදනක දත් කියලා අපි කියනවා. සතර දළදා කියන්නේ රදනක දළදා වහන්සේලා. සුදු බුදුරැස් විහිදිච්ච සූ 80,000ක ධර්මස්කන්ධ ස්පර්ශ වෙච්ච මේ උතුම් සතර දළදා වහන්සේලා නොකැඩී නොබිදී නොවිසිරි ඒ ආකාරයෙන්ම රන්දිනේ පවතිවා කියලා අදිෂ්ඨාන කරා. එතකොට ලලාට ධාතුන් වහන්සේ අකු ධාතුන් වහන්සේලා දෙනම සතර දළදා වහන්සේලා ඒ ආකාරයෙන්ම රන්දිනේ ඉතිරි වෙලා අනෙක් සියලු ධාතුන් වහන්සේලා මුම් පියලි ප්‍රමාණයට කඩ සහල් ප්‍රමාණයට අබෑට ප්‍රමාණයට බිඳිලා විසිරිලා දෙව් මිනිසුන්ගේ වන්දනා ලබමින් අවුරුදු 5000ක් මේ සියලු ධාතුන් වහන්සේලා ලෝ තලයේ වැඩ සිටිත්වා කියලා අදිෂ්ඨාන පිහිටෙව්වා. ඒ අදිෂ්ඨාන පිහිටවන්නේ උන්වහන්සේ පිරිනිවන් මංචකේ වැඩ ඉඳලා. ඊළඟට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න පෙර ධර්ම විනය ශාස්ත්‍රූත්වයට පත් කරා. ආනන්ද හාමුදුරුවන්ට කියනවා ආනන්ද ඔබට හිතෙන්න පුළුවන් අද රාත්‍රී තථාගතයන් වහන්සේ පිරිනිවන් පෑවට පසුව අනේ අපේ ශාස්ත්‍රුන් වහන්සේ පිරිනිවන් පෑවා. අපි තනි වුණා නේද? අපිට දැන් කවුරුත් කෙනෙක් නෑ නේද නායකත්වයේ දරන්න? අපිට දැන් ඉතිරි වෙලා තියෙන්නේ අතීතයට ගිය ශාස්ත්‍රවරයෙකුගේ ධර්ම විනය විතරයි නේද?
ආනන්ද එහෙම හිතන්න එපා කීවා. තථාගතයන් වහන්සේගේ පිරිනිවන් පෑමෙන් පසුව නුඹලාගේ ශාස්තෘන් වහන්සේ බවට ධර්ම විනය පත්වෙනවා කියලා පිරිනිවන් පාන්න කලින්ම ධර්ම විනය ශාස්තෘත්වයට පත් කරා. එහෙමනම් බුදුරජාණන් වහන්සේගේ පිරිනිවන් පෑමෙන් පසුව අද අපිට වැඩ ඉන්න ශාස්තෘන් වහන්සේ තමයි ධර්මයයි විනයයි. ඒ ධර්ම විනය ශාස්තෘත්වයට පත් කරලයි බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවේ. ඒ ඇරෙන්න දැන් බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාන අවුරුද්දකට කලින් තමයි සැරියුත් මුගලන් දෙනම අග්‍රශ්‍රාවකයන් වහන්සේලා පිරිනිවන් පෑවේ. ඊළඟට ශාසනයේ වැඩ සිටිය ප්‍රධානම කෙනා බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාන මොහොත වෙනකොට මහා කාශ්‍යප මහරහතන් වහන්සේ. උන්වහන්සේට අපි ධර්මයේ කියන්නේ තතිය ශ්‍රාවක. බුදුහාමුදුරුවෝ වගේම පෙනුමක් තිබ්බා කියනවා. මහා පුරුෂ ලක්ෂණ 7ක් තිබ්බා උන්වහන්සේට. හැබැයි බුදුරජාණන් වහන්සේ මගෙන් පස්සේ මෙන්න මෙයා තමයි නායකත්වයේ කියලා මහා කාශ්‍යප හාමුදුරුවෝ නායකත්වෙ පිහිටෙන්නේ නැහැ. හැබැයි බුදුරජාණන් වහන්සේ නායකත්වය දුන්නේ ධර්ම විනය ශාස්තෘත්වයට පත් කරා. ඒ නිසා ධර්ම විනය තමයි ශාස්තෘන් වහන්සේ. අනෙක් සියලු දෙනා 80 මහා ශ්‍රාවකයන් වුණත් අග්‍ර ශ්‍රාවක වුණත් ත්‍රිවිද්‍යා පංච අභිඥා ෂඩාභිඥා ඇති රහතන් වහන්සේලා වුණත් ඒ ඔක්කොම ශ්‍රාවකයෝ. එතකොට බුදුරජාණන් වහන්සේ ඊළඟට පිරිනිවන් පාන්න පෙර අනාගතයේ දිහා බලලා මහා අදිෂ්ඨාන 5ක් පිහිටවනවා. ඒ වගේම අපේ අට කතාවල මහා පරිනිබ්බාන අටුවාවල සඳහන් වෙනවා ලංකා භූමියේ බුද්ධ ශාසනයේ බොහෝ කල් පිහිටන බව බුදුරජාණන් වහන්සේ දකිනවා බුදුවැසින්. දැන් බලන්න පින්වතුනි බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා අවුරුදු 500කට අඩු කාලයක් තුල අවුරුදු 400 ගණනක් යනකොට මෝගල් ආක්‍රමණ නිසා දඹදිව ධර්මාශෝක රජුරු තුන්වෙනි ධර්ම සංගායනාව කළ 84000ක් විහෙර විහාර හදලා ශාසනයේ මහා බැබලීමක් කරත් එතනින් පස්සේ ඒ මෝගල් ආක්‍රමණ නිසා ඒ විහෙර විහාර කඩලා බිඳලා ඒවැය තියෙන පූජනීය වටිනා නිදන් වස්තු පූජනීය දේවල් විනාශ කළා මංකොල්ල කෑවා. භික්ෂුන් වහන්සේලා දසදහස් ගණන් කපලා කොටලා මරලා දඹදිව ශාසනයේ සියල්ල සංඝයා භික්ෂුවක් දකින්නවත් නැති විදිහට අතුරුදහන් කරලා දැම්මා. නාලන්දාවේ 10000ක් භික්ෂු පිරිස මරමරා ගිනි ගොඩට තියලා ගිනි දැම්මා කියලා. ඒත් එදා තිබිච්ච ඒ පොත්පත් දහම් පොත් මාස ගණනක් ගිනි ගත්තා කියලා. එතකොට ওই විදිහට බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාලා අවුරුදු 400 ගණනක් යනකොට දඹදිවින් ඒ අන්‍ය ආගමික ආක්‍රමණ අන්‍ය තීර්ථකයන් මෝගල් ආක්‍රමණ නිසා ඒ බුද්ධ ශාසනයේ බැබලීම දඹදිවින් අතුරුදහන් වෙලා ගියත් අනාගතයේ ලෝකෙට බුද්ධ ශාසනය ලංකා භූමිය මුල් කරගෙන බැබලෙනවා බොහෝ කාලයක් පවතිනවා කියලා බුදුරජාණන් වහන්සේ දකිනවා. ඒ නිසායි අපේ බුදුරජාණන් වහන්සේ දෙදෙව්ලොවට අධිපති සක්‍ර දෙවියන්ට සක්‍ර දෙවියෝ කියන්නේ සෝවාන් වෙච්ච කෙනෙක්. පිරිනිවන් මංචකයේදීම කතා කරලා සක් දෙවිදුන්ට පවරනවා පතිට්ටිස්සති දේවේන්ද්‍ර ලංකායම් මම ශාසනං. දේවේන්ද්‍රේ මගේ පිරිනිවන් පෑමෙන් පසුව ලංකා භූමියේ බොහෝ කල් මගේ ශාසනය පිහිටන ආරක්ෂා වෙනවා. ඒ ලංකා භූමියේ සම්බුද්ධ ශාසනය ආරක්ෂාව වෙනුවෙන් ඔබට බාරයි ඔබ උපකාර කරන්න. ඒ කියන්නේ දෙවියන්ට වගකීමක් පැවරුවා. ශාසනය ආරක්ෂා වෙනුවෙන් යම් යම් ගැටලු ප්‍රශ්න ආක්‍රමණ තර්ජන නොයෙක් විදිහට ඇති වෙන්න පුළුවන් ධර්මයට විරුද්ධ බලවේග. හැබැයි මේ හැම වෙලාවකම දෙවියන් අතර ප්‍රධානත්වයෙන් ආරක්ෂා කිරීමේ වගකීම සක්‍ර දෙවියන්ට පිරිනිවන් පාන්න පෙර පවරනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් මංචකයේ ඉඳලා කරපු අදිෂ්ඨාන 5. පින්වතුනි පළවෙනි බුද්ධ අදිෂ්ඨානය තමයි අපේ බුදුරජාණන් වහන්සේ අදිෂ්ඨානයක් හැටියට මහා අදිෂ්ඨාන අතර අදිෂ්ඨානයක් කරනවා. බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාලා අවුරුදු 236කට පමණ පසුව තුන්වෙනි ධර්ම සංගායනාවෙන් පස්සේ තමයි
ධර්මාශෝක රජ්ජුරුව කල්පනා කරන්න මේ ධර්මය ලෝකයේ අනික් රටවලටත් ව්‍යාප්ත කරන්නට ඕන. ඒ අනුව තමයි මිහිඳු මහරහතන් වහන්සේ ඇතුළු ඒ දූත පිරිසක් ලෝකෙ රටවල් ගණනාවකට ධර්ම දූත කණ්ඩායම් පිටත් කරද්දි ලංකාවටත් පිටත් කරලා එවන්. මිහිඳු මහරහතන් වහන්සේගෙන් ලංකා සම්බුද්ධ ශාසනය ආරම්භ වෙලා සංඝ පිරිස මේ ලංකා සම්බුද්ධ ශාසනයේ බික්කු සංඝයා ආරම්භ වෙන. හැබැයි ලංකාවේ එදා අනුලාදේවිය ප්‍රධාන 500ක් ඒ බිසෝවරු පිරිසට පැවිදි වෙන්න ආසාව වුවමනාව ඇති වෙන ශාසනයට ඇතුල් වෙලා. ඒ අයත් සෝවාන් ආදී මගපල් ලබනවා මිහිඳු මහරහතන් වහන්සේගෙන් බණහල්. ඒ වෙලාවේ මිහිඳු මහරහතන් වහන්සේ කියනවා කාන්තාවන් පැවිදි කරන්න නම් සංඝමිත්තා ඇතුළු රහත් භික්ෂුණීන් වහන්සේලා මේ ලංකාවට වැඩම විය යුතුයි. ඒ එන ගමනේ ජයශ්‍රී මහා බෝධියේ දක්ෂිණ ශාඛාවත් වඩම්මුවාගෙන එන්න. ඒක බුද්ධ අධිෂ්ඨානයක්. මේ ලංකා භූමියේ පෙර බුදුරජාණන් වහන්සේලාගේ බුදු වෙච්ච බෝධීන් වහන්සේලාගේ දක්ෂිණ ශාඛා පිහිටි තැනම ඒ බෝධීන් වහන්සේ පිහිටිය යුතුයි. එතකොට ඔන්න ඔය පණවිඩේ දඹදිවට අරගෙන ගිය වෙලාවේ දැන් ධර්මාශෝක රජුරු බොහෝම සද්ධාවන්ත කෙනෙක් ඒ වෙනකොට. ධර්ම සංගායනා කරලා මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේගේ ඇසුර ලැබිලා නිතර බණහන තුනුරුවන් ගැන අප්‍රමාණ සද්ධාවෙන් ඉන්න කෙනෙක්. හැබැයි රජුරු දැන් මේ ඉල්ලීම මත මහරහතන් වහන්සේලාගෙන උපදෙස් අරගෙන විශාල රන් කටාරමක් කරවන. දැන් මේ පුංචි පැලයක් බෝ ගෙඩියකින් හටගත්ත බෝ පැලයක් වඩම්මන්න යනවා නෙමෙයි. එහෙමනම් පුංචි පාත්‍රයක වඩම්මන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ බුදු වෙච්ච බෝධියේ දක්ෂිණ ශාඛාව කියන්නේ ඒ විශාල අත් දකුණු පැත්තේ පිහිටි. එතකොට මේක කොහොමද මේක කපලා රෝපණය කරනවද කොහොමද මේක කරන්නේ එක කුතුහලයක් තිබුණා. හැබැයි රන් කටා රහතන් වහන්සේලා දකිනවා අනාගතේ බුද්ධ අධිෂ්ඨාන අනුව මේක පිහිටන හැටි. ඒ නිසා කියන රජතුමා විශාල ප්‍රමාණි රන් කටාරමක් කරවන්න. පාත්‍රයක ස්වරූපෙන් රන් කටාරමක් කෙරෙව්වා. මහරහතන් වහන්සේලා සමග පෙරහැරින් බුද්ධගයා වජිරාසනයේ පිහිටි භූමියට රජතුමා රාජකීය පිරිස මේ හැමෝම එක්ක එතනට වැඩම කරා. පින්වතුනි බුදුරජාණන් වහන්සේගේ පළවෙනි බුද්ධ අධිෂ්ඨානය තමයි පිරිනිවන් පාන්න පෙර සිදු කරපු. රජතුමා මේ භූමියට වැඩම කරලා වන්දනා කරද්දී බෝධියේ දක්ෂිණ ශාඛාව අර වෙන් විය යුතු ලංකාවට වැඩම විය යුතු ශාඛාව පමණක් පෙනී ඉඳලා අනික් ශාඛා නොපෙනී එතන බෝධිය වැඩ ඉන්නවා. හැබැයි රජුරවන්ට පේන්නේ නැතුව යනවා. ඒ වෙලේ රජුරුව තේරුම් ගන්නවා එහෙනම් මෙන්න මේ ශාඛාව තමයි මෙතනින් තමයි වෙන් කරලා ලංකාවට වැඩමවන්නේ. හැබැයි රජුරවන්ට බියක් ඇති වෙනවා කොහොමද මම මේ බෝධි ශාඛාව වෙන් කරන්නේ? කවුරුත් කැමති නෑ පූජනීය බෝධියක අත්තක් කපන්න. එතකොට මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ කියන රජතුමනි ඔබ රත්තරන් තුඩකින් ඔන්න ඔය වෙන් විය යුතු තැන ලකුණක් තියන්න එච්චරයි. තියලා බුද්ධ අධිෂ්ඨානයක් පවතීද මේ බෝධියේ දක්ෂිණ ශාඛාව ලංකා භූමියට වැඩමවීම පිණිස ඒ බුදුරජාණන් වහන්සේ කළ අධිෂ්ඨානයේ පරිදිම සිදුවේවා කියලා රජ්ජුරු ඒ අධිෂ්ඨානි සිහි කරන්න කිව්වෙච්චරයි. ඒ වෙලාවේ මහා අසිරිමත් දෙයක් සිදු වුණා. දක්ෂිණ ශාඛාව ඉබේම අර රන් තුඩකින් ලකුණක් තිබ්බ තැනින් වෙන් වෙලා මුල් විහිදුවාගෙන අහසට පැන නැගලා රන් කටාරමේ පිහිටියා කියලා සඳහන් වෙනවා. ඒ තමයි අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න පෙර පිරිනිවන් මංචකයේ වැඩ ඉඳලා සිදු කරපු මහා අධිෂ්ඨාන පහෙන් පළවෙනි අධිෂ්ඨාන. බෝධියේ දක්ෂිණ ශාඛාව තමන් විසින්ම වෙන් වෙලා මුල් විහිදුවාගෙන අහසට පැන නැගලා රන් කටාරමේ පිහිටාවා කියලා අධිෂ්ඨානයක් කරා. ඊළඟට පින්වතුනි බුදුරජාණන් වහන්සේගේ දෙවනි බුද්ධ අධිෂ්ඨානය තමයි ඒ බෝධියේ දක්ෂිණ ශාඛාව වෙන් වෙලා රන් කටාරමේ පිහිටියට පසුව ඒ බෝපත් අතරින් සවනක් ගන බුද්ධ රශ්මි දහරා විහිදේවා කියලා අධිෂ්ඨානයක් කරා.
ඔබ දන්නවා බුදුරජාණන් වහන්සේ බුදු වෙලා 4 වෙනි සතියේ රුවන්ගේ මත වැඩ සිටිමින් මේ ධර්මයේ පරම ගාම්භීරම කොටස අභිධර්මයේ මෙනෙහි කරද්දී ඒ අභිධර්මයේ ප ဋ ාණ ප්‍රකරණ කොටස සම්මර්ෂණය කරනකොට මෙනෙහි කරනකොට බුදු සිරුර පවිත්‍රත්වයට පත් වෙමින් සවනක් ගන්න බුද්ධ රශ්මි ධාරා විහිදුණා කියලා අපි අහලා තියෙනවා. සඳහන් වෙනවා ඉතිහාසයේ ධර්ම ග්‍රන්ථවල. ඒ පරිදිම බුදු කෙනෙකුගේ බුදු සිරුරෙන් විහිදිච්ච සවනක් ගන බුද්ධ රශ්මි ධාරා යම්සේද ජය ශ්‍රී මහා බෝධියේ බෝපත් අතරිනුත් ඒ බුද්ධ රශ්මි විහිදෙන්න පටන් ගත්තා. ඒක වුණේ කාටවත් ඕන නිසා නෙමෙයි බුදුහාමුදුරුවම පිරිනිවන් පාන්න පෙර පිරිනිවන් මංචකයේ වැඩ ඉඳලා සිදු කරපු මහා අදිෂ්ඨාන පහෙන් දෙවනි අදිෂ්ඨානය නිසා. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න පෙරම පිරිනිවන් මංචකයේ වැඩ ඉඳලා අදිෂ්ඨාන කරනවා. දක්ෂිණ ශාඛාව රන් කටාරමේ පිහිටියට පසුව බෝපත් අතරින් සවනක් ගන බුද්ධ රශ්මි ධාරා විහිදේවා කියලා අදිෂ්ඨාන කරා. පින්වතුනි මේ මහා ප්‍රාතිහාර සිදු වෙද්දී ඔබ හිතන්න සාමාන්‍ය කෙලෙස් සහිත කෙනෙකුට මොන තරම්නම් අදාහ ගන්න බැරි දෙයක් හැඟීම් ඇති වෙනවද? ලොමු දැහැ ගන්න. ඇඟ කිලිපොලාගෙන ගිය රජ්ජුරුව ඔටුන්න ගලවලා බෝධිය ළඟ තියලා මුළු දඹදිව් රාජ්‍යෙම බෝධීන් වහන්සේට පූජා කරා. දක්ෂිණ ශාඛාව වෙන් වෙලා පිහිටපු වෙලාවෙත් බෝධීන් වහන්සේගේ බෝපත් අතරින් බුද්ධ රශ්මි විහිදෙන වෙලාවෙත් නැවත නැවතත් දඹදිව් රාජ්‍ය බෝධීන් වහන්සේට පූජා කරා. ඊළඟට තුන්වෙනි බුද්ධ අධිෂ්ඨානය තමයි රන් කටාරමේ බෝධිය පිහිටලා බෝපත් අතරින් බුද්ධ රශ්මි විහිදෙමින් බෝධීන් වහන්සේ අහසට පැන නැගලා කටාරම සහිතව සතියක් දෙව් බමුණගේ වන්දනා ලබමින් අහසේ වැඩ සිටිත්වා කියලා අධිෂ්ඨානයක් කරා. කුසිනාරාවේ පිරිනිවන් මංචකයේ පිරිනිවන් පාන්න පෙර බුදුරජාණන් වහන්සේ සිදු කරපු තුන්වෙනි බුද්ධ අධිෂ්ඨානය. ඒ පරිදිම රන් කටාරමේදා ඒ භූමියෙන් ටික ටික අහසට පැන නැගලා අහසේ වලාගැබ අතර රැඳිලා දෙව් බමුණ් සතියක් පුරා අහසේ පූජා පැවැත්වුවා කියන දෙවියන් බ්‍රහ්මයන්ට වන්දනා කරගන්න. පහළට මදාරා මල් වැටෙනවා දිව්‍යමය පූජාවන් දිව්‍යමය ඒ වන්දනාවන් තූර්ය වාදන දෙවියන්ගේ අප්‍රමාණ පුද පූජා ලබමින් බෝධීන් වහන්සේ සහිත රන් කටාරම සතියක් අහසේ වලාගැබ අතර පාවෙමින් අහසේ වැඩ හිටියා කියලා. දැන් හිතන රජ්ජුරුවෝ තුන්වෙනි වතාවටත් මුළු දඹදිව් රාජ්‍යෙම ඒ ජයශ්‍රී මහා බෝධියේ දක්ෂිණ ශාඛා බෝධිය වෙනුවෙන් පූජා පැවැත්වුවා. ඒ භූමියේ සතියක් රජ්ජුරුව මේ ප්‍රාතිහාර සිදුවෙද්දී නතර වෙලා ඒ ජයශ්‍රී මහා බෝධිය පිහිටි තැන දැන් අනිත් බෝධිය අනිත් ශාඛාවන් බෝධීන් වහන්සේ වැඩ ඉන්නවනේ. දක්ෂිණ ශාඛාව විතරනේ වෙන් වෙලා මේ කටාරමේ පිහිටලා පෙළහර පාන්නේ. ඒ භූමියේ මල් කල රණින් කරපු රන් කලවල මල් දාලා රිදී කල අතුරලා ඒ භූමියේ නොයෙක් විදිහට අප්‍රමාණ පුද පූජා කරමින් බෝධීන් වහන්සේට පූජා පැවැත්වුවා. මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ ඇතුළු මහරහතන් වහන්සේලා සංඝමිත්තා රහත් භික්ෂුණිය ඇතුළු භික්ෂුණීන් බොහෝ පිරිසක් එදා මේ පෙළහර දැකමින් ඒ භූමියේ වැඩ හිටියා. සතියකට පසුව ටික ටික බෝධීන් වහන්සේ පොළොව මට්ටමට වැඩම කරා. ඊට පස්සේ තමයි බොහොම ලස්සනට මරින් සරසපු රථයක තැන්පත් කරලා පෙරහැරින් වඩම්මගෙන ඇවිල්ලා ගංගානම් ගඟේ සරසපු නැවක තැන්පත් කරලා සංඝමිත්තාව ඇතුළු පිරිසත් මේ නැවට නංගලා ඊළඟට බෝධිය ආරක්ෂාව වෙනුවෙන් වෙන වෙනම රජ්ජුරුවන්ගේ අනින් කුල ගණනාවක් පිටත් කරලා ඉවුවා. එතන කුල කියලා කියන්නේ මේ බෝධියේ තේවාව කරන්න, බෝධිය ආරක්ෂා කරන්න, ඒ බෝධියට වතාවත් කරන්න, ඒ වෙන වෙනම පිරිස් ඒ බෝධීන් වහන්සේ සමග පිටත් කරලා නැව ගඟ දිගේ මුහුද දක්වා එනකොට ඊට සමාන්තරව රජ්ජුරුවොත් ඒ ප්‍රාතිහාර දකිමින් සාදුකාර දෙමින් පැමිණියා කියලා. එතකොට මේ සිදුවීම ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ අද
අදටත් ඒ උතුම් බෝධීන් වහන්සේ අනුරාධපුර මහමෙවුනා උයන වැඩ ඉන්නවා. ඒ නිසා පින්වතුනි ඒ උතුම් මහා බුද්ධ අධිෂ්ඨාන තුනම පළවෙනි දෙවනි තුන්වෙනි කියන අධිෂ්ඨාන තුනම බෝධීන් වහන්සේ හා සම්බන්ධයි. හතරවෙනි බුද්ධ අධිෂ්ඨානය රුවන්වැලි මහා සෑය අද තුන් ලෝකෙ පූජනීය මහා සෑය. පින්වතුනි රුවන්වැලි මහා සෑය පිහිටි භූමියේ කකුසඳ බුදුරජාණන් වහන්සේ 40000ක් මහරහතන් වහන්සේලා සමග පැමිණිලා ඒ කාලේ මේ මහා භද්‍ර කල්පේ පළවෙනි අන්තක් කල්පේ කකුසඳ බුදුහාමුදුරුවෝ වැඩ ඉන්න කාලේ ලංකාවට එදා වරදීප කියලා හැඳින්වුවා කියලා. උන්වහන්සේ වැඩම කරලා ඒ භූමියේ සමාපත්තීන් වැඩ ඉඳලා තියෙනවා 40000ක් මහරහතන් වහන්සේලා සමග. මේ මහා භද්‍ර කල්පයේ දෙවනි අන්තක් කල්පේ කොණාගමන බුදුහාමුදුරුවෝ පහළ වෙනකොට ලංකාව මණ්ඩදීප කියලා හැඳින්වුවා. උන්වහන්සේ 30000ක් මහරහතන් වහන්සේලා සමග වැඩම කරලා රුවන්වැලි සෑයේ පිහිටන ඒ උතුම් භූමියේ කොණාගමන බුදුරජාණන් වහන්සේ 30000ක් මහරහතන් වහන්සේලා සමග සමාපත්තියෙන් වැඩ හිටියා. ඊළඟට කාශ්‍යප බුදුහාමුදුරු 20000ක් මහරහතන් වහන්සේලා සමග ඒ කාලේ අපේ රට ඕජදීප කියලා හඳුන්වලා තියෙනවා. ඒ භූමියේ වැඩම කරලා මහා සෑය පිහිටන තැනම සමාපත්තියෙන් වැඩ හිටියා. අපේ බුදුහාමුදුරු බුදු වෙලා තුන්වෙනි ගමනේ පළවෙනියට 9 වෙනි මාසේ මයංගනේට වැඩම කරා. ඊළඟට බුද්ධත්වයෙන් අවුරුදු 5කට පමණ පසු නාගදීපයට වැඩම කරා. අවුරුදු 8කට පසු වෙසක් මාසේ තමයි කැලණියට වැඩම කරන්නේ. ඒ කැලණියට වඩින්නේ 500ක් මහරහතන් වහන්සේලා සමග. ඒ වැඩම කරපු ගමනේ මහා සෑය පිහිටන තැන අනාගතයේ ලෝක පූජිත මහා සෑයක් පිහිටන තැන මේ මහා භද්‍ර කල්පයේ කකුසඳ කොණාගමන කාශ්‍යප බුදුවරු පවා සමාපත්තියෙන් වැඩ හිටපු භූමියේ අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ 500ක් මහරහතන් වහන්සේලා සමග සමාපත්තියෙන් වැඩ ඉඳලා අනාගතයේ මේ පිහිටන මහා සෑය පිහිටි භූමිය තවත් බුද්ධ ස්පර්ශයෙන් පූජනීයත්වයට පත් කරා. ඒ උතුම් පිම්බීමේ තමයි දුටුගැමුණු මහරජතුමා මහා සෑය කෙරෙව්වේ. ඒ නිසා ඒ උතුම් පුණ්‍ය භූමිය අද රුවන්වැලි මහා සෑය කියන්නේ මේ තුන් ලෝකේ තියෙන බලවත්ම පිම්බීම. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පානකොට අදිෂ්ඨාන කරපු උන්වහන්සේගේ බුදු සිරුර දරාගෙන වැඩ හිටිය උතුම් සර්වඥ ධාතුන් වහන්සේලාගෙන් එක් ද්‍රෝණයක් සියලුම ධාතුන් වහන්සේලා කොටස් 8කට තමයි එදා ධාතුන් වහන්සේලා බෙදන වෙලාවේ ද්‍රෝණ බමුණ බෙදුවේ. ඒ 8න් එකක් එක් ද්‍රෝණයක්ම අද වැඩ ඉන්නේ රුවන්වැලි මහා සෑය. බුදුරජාණන් වහන්සේගේ අම්මගේ පැත්තේ ඥාතීන් රාමගාම නගරේ කෝලිය රජදරුවන්ට ලැබිච්ච ධාතුන් වහන්සේලා ද්‍රෝණිය තමයි අද රුවන්වැලි මහා සෑය ගර්භය තුල වැඩ ඉන්නේ බුදුරුව මවාගෙන. පින්වතුනි අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න පෙර සිදු කරපු 4 වෙනි බුද්ධ අධිෂ්ඨානය තමයි රුවන්වැලි මහා සෑයේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා තැන්පත් වෙන මොහොතේ ඒ ධාතුන් වහන්සේලා සහිත දා කරඬුව අහසට පැන නැගලා එදා දුටුගැමුණු රජතුමා ඒ ධාතුන් වහන්සේලා වෙනුවෙන් සෑ ගර්භයේ නිර්මාණය ඉතාම අසිරිමත් නිර්මාණය සෑ ගර්භය බුදුරජාණන් වහන්සේගේ මුළු බුද්ධ චරිතයේම සෑ ගර්භයේ බිත්ති තුල නිර්මාණය කෙරෙව්වා. ඒ වගේම උන්වහන්සේගේ විවරණ ගත්ත තැන ඉඳන් බොහෝ ජාතක පොත් වහන්සේගේ සඳහන් වෙන ජාතක කතා පෙර බුද්ධ ශාසනවල උන්වහන්සේගේ සංසාර ජීවිත කතා නිර්මාණය කෙරෙව්වා. සෑ ගර්භයේ මැද බෝධීන් වහන්සේ නමක් සට්රුවනින් නිර්මාණය කෙරෙව්වා. රියන් 18 බැගින් දස තතු විහිදී ගිය බෝධීන් වහන්සේ නමක් ඒ බෝපත් පවා රණින් නිර්මාණය කළ මැණික් ඔබ්බපු සට්රුවනින් නිර්මාණය කරපු බෝධීන් වහන්සේ. ඒ වගේම නැගෙනහිර දිසාවට මුහුණලා ජීවමාන බුදුරජාණන් වහන්සේ එදා බුද්ධගයා වජිරාසන භූමියේ බුද්ධත්වයට පත්වෙච්ච වජිරාසන ඉරියව්වෙන් වැඩ ඉන්න ස්වරූපයෙන් බුදුරුවක් කෙරෙව්වා.
නැගෙනහිර දිසාවට මුහුණලා. ඒ වගේම ඒ සෑ ගර්භයේ මැද පිරිනිවන් මංචකී කෙරෙව්ව. ඒ මත තමයි ධාතුන් වහන්සේලා සහිත දා කරඬුව තැන්පත් කරන්න සූදානම් කරේ. රන් කල රිදී කල තැන්පත් කරලා ඒ වගේ මුළු සෑ ගර්භයේම ආලෝකමත් වෙන චන්ද්‍රකාන්ති මාණික්‍ය වලින් ආලෝකය පරාවර්තනය වෙමින් සෑ ගර්භයේම ආලෝකමත් වෙන මැණික් පහළ වුණා කියන පොළොවේ. එතකොට මේ අසිරිමත් මහා සෑයේ සෑ ගර්භය නිමවලා රජ්ජුරුවෝ ඇසලපුන් පොහෝ දවසේ තමයි සෑ ගර්භය උට්‍රසල නැකතින් ධාතුන් වහන්සේලා තැන්පත් කරන්න කටයුතු සූදානම් කරේ. රජතුමා පෙර දවසේ මහා විහාරික මහරහතන් වහන්සේලා රැස් කරලා කියන ස්වාමීනි හෙට ඇසලපුන් පොහෝ දවසේ උට්‍රසල නැගතින් මහා සෑයේ ධාතුන් වහන්සේලා තැන්පත් කරන්න සියල්ල සූදානම්. ඔබ වහන්සේලාට බාරයි ධාතුන් වහන්සේලා වැඩම කරවීම. හොඳයි රජතුමනි. රජතුමා හෙට මුළු අනුරාධපුර නගරයේම දිව්‍ය පුරයක්සේ රජ්ජුරුවෝ සරසන්න කියෝ. පංච තූර්ය නාද සහිත පෙරහැරින් රජතුමා වැඩම කරන්න ධාතුන් වහන්සේලා නිසි වෙලාවට මේ උතුම් පිම්බිමට වැඩම කරවන්නන් කියලා රජ්ජුරුවන්ව පිටත් කරා. රජ්ජුරුවන්ගේ කාර්යය රජ්ජුරුව පෙරහැර සූදානම් කරා නගරෙම සැරසුවා. දැන් සෑ ගර්භයේ ධාතුන් වහන්සේලා පසුවදා ඇසළ පෝය දවසේ තැන්පත් කරන්න සියල්ල සූදානම්. මහරහතන් වහන්සේලා එකතු වෙලා බුද්ධ අධිෂ්ඨාන මත මේ සෑ ගර්භයේ තැන්පත් වෙන ධාතුන් වහන්සේලා කොහෙද වැඩ ඉන්නේ කියලා දිවසින් බැලුවා. ඒ වෙනකොට නාග ලෝකෙ වැඩ ඉන්නේ. අර රාමගාම නගරේ කෝලිය රජදරුවන් හදපු සෑය කාලෙකට පස්සේ මහා ගම් වතුරකට කඩාගෙන ගිහිල්ලා කරඬුව ගඟේ ගහගෙන මුහුදට යනවා. මහා මුහුද මත ජලයේ මත ගෑවි නොගෑවි බුද්ධ රශ්මි විහිදෙමින් කරඬුන් වහන්සේ වැඩ ඉන්නවා ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා සහිත. නාග ලෝකේ නාගයන් මේ ආශ්චර්ය දැකලා අපිට පින් කරගන්න ධාතුන් වහන්සේලා ලැබුණා. ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා සහිත දා කරඬුව දැන් අපේ සීමාවේ මහා සාගරයේ වැඩ ඉන්නේ කියලා නාගයන් සාදුකාර දෙමින් නාලවට වඩම්මගෙන ගිහිල්ලා ධාතු මන්දිරයක් මවලා නාග ලෝකේ තමයි ඒ ධාතු කරඬුව ඒ වෙනකොට වැඳුම් පිදුම් කරමින් නාලව වැඩ සිටියේ. ඒ වෙලාවේ මහරහතන් වහන්සේලා බැලුවා කවුද සුදුස්සා නාග ලෝකයට ගිහිල්ලා මේ කරඬුන් වහන්සේ ඉල්ලුවට දෙන්නේ නැහැ. මොකද නාගයෝ ධාතුන් වහන්සේලාට සද්ධාවෙන් වඳින්නේ. ජීවිත පූජාවෙන් පූජා පවත්වනවා. තමන් සතු ධාතුන් වහන්සේලා කීයටවත් මනුස්ස ලෝකෙට ඉල්ලුවා කියලා දෙන්න කැමති වෙන්නේ නැහැ. හැබැයි බුද්ධ අධිෂ්ඨානයේ තියෙන්නේ මේ ධාතුන් වහන්සේලා රුවන්වැලි මහා සෑයේ තැන්පත් වෙන්න. කවුද සුදුස්සා මේ නාලවට ගිහිල්ලා මේ ධාතු කරඬුව අරගෙන එන්න? එතන බොහෝ 이르දි බල සම්පන්න රහතන් වහන්සේලා වැඩ හිටියා. නමුත් සෝනුත්තර නම් අවුරුදු 16ක් පමණ වෙන සාමණේර මහරහතන් වහන්සේ නමක් වැඩ හිටියා. උන්වහන්සේ මහා 이르දිවන්තයි. පෙර බුද්ධ ශාසනයේ එවැනි මහා අධිෂ්ඨානයක් කරලා සසර පාරමී පුරපු කෙනෙක්. ඒ පාරමී ශක්තියෙන් ඒ ධාතුන් වහන්සේලා වඩම්මලා මහා සෑයේ තැන්පත් කරන්න කරපු සංසාරික අධිෂ්ඨානයක් මහරහතන් වහන්සේලා දැක්කා. උන්වහන්සේලා කාර්ය පැවරුවා. සෝනුත්තර ඔබයි සසර පින් ඇති කෙනා නාලවට වඩම්මලා නාලව වැඩ ඉන්න ඒ නාගයන් සතු ධාතු මන්දිරයේ තියෙන ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා සහිත දා කරඬුව අරගෙන එන්න. උන්වහන්සේ පසුවදා උන්වහන්සේ සියල්ල භාවනා කළ දිවසින් දැක්ක කොහොමද මේ කටයුතු සිදුවෙන්නේ. දැන් රජ්ජුරුව නගරීම සරසලා පෙරහැරින් පංච තූර්ය නාද සහිත පෙරහැර හඬ ඈතින් ඇහෙනවා. උන්වහන්සේ අභිඥා පාදක ධ්‍යානයකට සමවැදිලා පොළොවෙන් කිමිදිලා නාග ලෝකෙන් මතු වුණා කියන හිතා ගන්නවත් බෑ අපිට. ඒ 이르දිමේ හැකියාව. නමුත් නාගයන් මේ ධාතුන් වහන්සේලා දෙන්න කැමති වෙන්නේ ධාතු කරඬුව ඔවුන් හංගනවා. නමුත් උන්වහන්සේ 이르දියෙන්
නාගයන්ටත් නොදැනෙන්න අර ගිලගෙන මහා මේරු පර්වතයේ වෙලාගෙන විශාල නාග පෙන ඇති නාග ශරීර මවාගෙන ඒ ධාතුන් වහන්සේ කුසේ හංගගෙන හිටිය කියන. හැබැයි උන්වහන්සේ ඉරුදිමේ අතක් යොදලා ඒ නාගයට නොදැනෙන්න දා කරඩුව ගත්තා. අරගෙන තමයි උන්වහන්සේ ඉරදියෙන් එනකොට නාගේ පස්සේ උන්වහන්සේ පස්සේ පන්නගෙන ආව කියන. හැබැයි ධාතුන් වහන්සේ වඩම්මලා තැම්පත් කරන්නේ කොතනද කියලා දැන් අර චෛත්‍යයේ තැම්පත් කරනකං ධාතුන් වහන්සේ තියන්නේ කොතනද කියලා හිතනකොට සක්‍ර දෙවියන් විශ්වකර්ම දෙවියන් ලවා සත්රුවනින් මණ්ඩපයක් මැව්ව කියන. ඒ මත ධාතු කරඬුව තැම්පත් කර. පිංහතුනි දුටුගැමු රජතුමා හිස මත මේ දා කරඬුව තියාගෙන පෙරහැරෙන් මහා සෑය වටා ප්‍රදක්ෂිනා කරලා. සෑ ගර්භයට ඇතුල් වෙලා සෑ ගර්භය අර පිරිනිවන් මංචකයේ තුළ තමයි ධාතු කරඬුව තියන්න සූදානන් වුණේ. හැබැයි බුද්ධ අධිෂ්ඨානයක් තිබුණා. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න පෙර සිදු කරපු. ඒ තමයි දුටුගැමුණු රජතුමා මේ සෑ ගර්භයේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා තැම්පත් කරන වෙලාව. කරඬුව හිසෙන් අහසට පැනනැගලා ද්‍රෝණයක් සර්වඥ ධාතුන් වහන්සේලා කරඬුවෙන් මිදිලා බුදුරුවක් මැවිලා ඒ බුදුරුව බුදු කෙනෙකුට පමණක් කළ හැකි අසිරිමත්ම ප්‍රාතිහාරේ යමා මහ පෙළහර පෑම ඒ මහා සෑයට ඉහළ අහසේ සිදුවේවා කියලා අධිෂ්ඨාන කරා. පිංහතුනි හරි ආශ්චර්යයක්. බුදු කෙනෙකුට පමණක්ම කළ හැකි අසිරිමත් ප්‍රාතිහාරය යමා මහ පෙළහර පෑම ද්‍රෝණයක් සර්වඥ ධාතුන් වහන්සේලාගේ මැවිච්ච බුදුරුව මහා සෑයට ඉහළ අහසේදී බුදු හාමුදුරුවන්ගේ සුරූපයෙන් බුදුරුව මැවිලා ධාතුන් වහන්සේලාගේ මැවිච්ච බුදුරුව යමා මහ පෙළහර පාල අවසානයේ සෑ ගර්භයට බුදු හාමුදුරුව අහසින් පහලට වැඩම කරලා පිරිනිවන් පාන්න පිරිනිවන් මංචකයේ වැඩ ඉන්න සුරූපෙන්ම සෑ ගර්භයේ නිර්මිත පිරිනිවන් මංචකයේ තුර උතුරට හිසලා සිංහසෙයාවෙන් සැතපිලා ඒ බුදුරුව පිරිනිවන් මංචකයේ සුරූපෙන්ම සෑ ගර්භයේ පිහිටිය. අදටත් මහා සෑ ගර්භයේ බුදුරුව මවාගෙන ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වැඩ ඉන්නවා. පිංහතුනි ඒ උතුම් මහා සෑය අපිට වන්දනා කරන්න ලැබෙනවා කියන්නේ මොන තරම් පිනක්ද. පිංහතුනි ඒ උතුම් බුද්ධ අධිෂ්ඨානය අනුව ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා ඒ පෙළහර පාල බුදුරුව මවාගෙන පෙළහර පාල සෑගර්භයේ තැම්පත් වනේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න පෙර සිදු කරපු මහා බුද්ධ අධිෂ්ඨාන මතයි. පස්වෙනි බුද්ධ අධිෂ්ඨානයේ තමයි බුදුරජාණන් වහන්සේගේ තවත් විශාලම ධාතුන් වහන්සේ නමක් වන දකුණු අකුධාතුන් වහන්සේ. ඒ අකුධාතුන් වහන්සේ ඒ වෙනකොට බුදු හාමුදුරු පිරිනිවන් පෑවයින් පසුව සක්‍ර දෙවියෝ තමයි දෙව්ලොවට වඩමවලා සිළුමිණි මහා සෑය තැම්පත් කරලා බොහෝ කල් දෙව් බමුණු වන්දනා කරේ. මිහිඳු මහරහතන් වහන්සේගේ ඉල්ලීම මත සුමන සාමණේරයන් වහන්සේ දෙව්ලොවට පිටත් කරා සක්‍ර දෙවියන්ගෙන් දකුණු අකුධාතුන් වහන්සේ ඉල්ලගන්න. හැබැයි දෙවියන් එක පාටම කැමති වෙන්නේ සුවාන් වෙලා හිටියත් තමන් වඳින පුදන තමන්ගේ සෑයි සිළුමිණි සෑයි තැම්පත් ධාතුන් වහන්සේ දෙන්න කැමති වෙන්නේ. එතකොට රජ්ජුරුවන්ට මතක් කරන්න බුදුරජාණන් වහන්සේ පිරිනිවන් මංචකයේදී ඔබට වගකීමක් පැවරුවා. පිරිනිවන් පාන්න පෙර. ඒ තමයි ලංකා සම්බුද්ධ ශාසනයේ ආරක්ෂාව ඔබට බාරයි. ඔබ එක පිළිගත්තා. ඒක මතක් කරලා ලංකා සම්බුද්ධ ශාසනය වෙනුවෙන් මිහිඳු හාමුදුරුව වැඩම කරලා බුද්ධ ශාසනය ලංකා භූමියේ ස්ථාපිත කරලා මුලින්ම ඉදිකරන ඒ පූජනීය සෑය ථූපාරාම මහා සෑය එදා දේවානම්පියතිස්ස රජතුමා මිහිඳු මහරහතන් වහන්සේගේ උපදෙස් පරිදි ඒ සෑය ඉදිකරන්න සියල්ල සූදානම් කරා. ඔය කරුණු සිහිපත් කරලා සක්‍ර දෙවියන්ගෙන් ඉල්ලන්න කිව්වා. දෙවියන්ට වඳින්න දකුණු දළදා වහන්සේ උදු බුදු රැස් විහිදෙන තව දළදා වහන්සේ නමක් සිළුමිණි සෑය වැඩ ඉන්නවා. අදටත් ඒ දළදා වහන්සේ දෙව්ලොව සිළුමිණි සෑය වැඩ ඉන්නවා. ඒ නිසා
ඒ දළදා වහන්සේ දෙවියන්ට වඳින්න වැඩඉන්න නිසා අකුධාතුන් වහන්සේ ලංකාව වෙනුවෙන් ඉල්ලන්න කිය. සක්‍ර දෙවියෝ ඒ ඉල්ලීම කරඩුවක තැම්පත් කරලා සුමන සාමනීරයන් වහන්සේට පැවරුවා. භාර දුන්න. ඒ ධාතුන් වහන්සේ දකුණු අකුධාතුන් වහන්සේ එදා අනුරාධපුර ථූපාරාම මහා සෑයි තැම්පත් වෙන දවසේ බුදුරජාණන් වහන්සේ අධිෂ්ඨානයක් කරා මේ අකුධාතුන් වහන්සේ බුදුරුව මවාගෙන බුදු කෙනෙකුට පමණක් කළ හැකි අසිරිමත්ම ප්‍රාතිහාරි තමයි යමා මහ පෙළහර පෑම්. ථූපාරාම මහා සෑය ඉදිවෙන භූමියේ ඉහළ අහසේ බුදුරුවක් මැවිලා අකුධාතුන් වහන්සේගෙන් මැවෙන බුදුරුව බුදු කෙනෙකුට පමණක් කළ හැකි ඒ අසිරිමත්ම පෙළහර ඒ යමා මහ පෙළහර පෑම සිදුවේවා කියලා අධිෂ්ඨානය කරා. ඊට පසුව තමයි ඒ ධාතුන් වහන්සේ ථූපාරාම සෑ ගර්භයේ පිහිටි. ඒ පරිදිම සිදුවනා කියලා ථූපාරාම ඉතිහාසය අපේ ඉතිහාස පොත්පත්වල සඳහන් වෙනවා. පිංහතුනි ඔන්න ඔය බුද්ධ අධිෂ්ඨාන පහ මහා අධිෂ්ඨාන හැටියට සඳහන් වෙන. ඒවගේම තමත් බුදුරජාණන් වහන්සේ අනාගතයේ දිහා බලල සිදු කරපු යම් යම් අධිෂ්ඨාන ගැන සඳහන් වෙන. රුවන්වැලි මහා සෑය තමයි තව අවුරුදු 2400 ගණනක් ගිය තැන අපේ බුදු හාමුදුරු පිරිනිවන් පාල අවුරුදු 5000ක් අවසන් වෙන වෙසක් පොන් පොහෝ දවසේ මේ ලෝකයේ වැඩ ඉන්න සියලු ධාතුන් වහන්සේලා එකට එකතු වෙලා බුදුරුවක් මැවිලා යමා මහ පෙළහර පාලා ඒ බුදුරුව බුද්ධගයා වජිරාසනයට ඉහළ අහසේ ධාතු පරිනිර්වාණයට සිදුවෙන ඒ අසිරිමත් සිදුවීම සිදුවෙන දවසේ. මේ ධාතු පරිනිර්වාණය ආරම්භ වෙන්නේ රුවන්වැලි මහා සෑ භූමියෙන් කිය. බුදුරජාණන් වහන්සේ බුදුරුව මවාගෙන පිරිනිවන් පාපු ඉරියව්වෙන් අදටත් වැඩඉන්න සෑ ගර්භයේ ධාතුන් වහන්සේලා ද්‍රෝණයේ සහිත බුදුරුව එදාට අහසට වැඩම කරලා අහසේ ආපහු පෙළහර පාලා ඒ බුදුරුව ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා සමගින්ම අහසින් බුද්ධගයා භූමියට වැඩම කර. බුද්ධගයාව තමයි සියලු බුදුවරු පහළ වෙන අසිරිමත් පිම්බිම. දස බිම්බරක් මාර සේනා පරදවන විශ්ව ශක්තිය පිහිටි භූමිය. ඒ බුද්ධගයා වජිරාසනයට ඉහළ අහසේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලාගෙන් මැවිච්ච ඒ රුවන්වැලි මහා සෑ ඉඳන් ඒ වැඩම කරපු ඒ බුදුරු අහසි වැඩ සිටිද්දී. අනෙක් සියලු ධාතුන් වහන්සේලා ලෝකෙ කොහෙ වැඩ හිටියත් දෙව්ලෝ වැඩ හිටියත් බඹලෝ වැඩ හිටියත් මනුලෝ වැඩ හිටියත් ලලාට ධාතුන් වහන්සේ අද සේරුවිල මංගල මහා සෑය වැඩඉන්න. ඒ ධාතුන් වහන්සේත් එදාට අහසින් වැඩම කරලා ඒ බුදුරුවේ නලල් තලේ පිහිටන. වම් අකුධාතුන් වහන්සේ අද බඹලව සළුමිනි සෑය වැඩඉන්න. එදාට වැඩම කරලා ඒ බුදුරුවේ වම් අකුධාතුන් වහන්සේ පිහිටි තැන පිහිටනවා. ථූපාරාම සෑය අද වැඩඉන්න දකුණු අකුධාතුන් වහන්සේ බුදුරුවේ දකුණු අකුධාතුන් වහන්සේ පිහිටි තැන ඒ බුදුරුව මත පිහිටනවා. සතර දළදා වහන්සේලා ඒ ශ්‍රීමුකයේ පිහිටි තැන පිහිටනවා. අනෙක් සියලු බිඳී ගිය ධාතුන් වහන්සේලා වැඩම කරලා එකට ඇමිනිලා ඒ බුදුරුවේ සම්පූර්ණ අස්ථි ශරීරයේම ද්‍රෝණ 8කින් යුක්ත සියලු ධාතුන් වහන්සේලා අද අපි බුදු පිළිමේක සර්වඥ ධාතුන් වහන්සේ තැන්පත් කරලා තිබුණා. චෛත්‍යයක් හදලා සෑ ගර්භය තැන්පත් කරත් බුද්ධ ප්‍රතිමාවක ශීර්ෂය තැන්පත් කරත් ධාතු මන්දිරයක් හදලා ධාතු මන්දිරේ දා කරඬුවක තැන්පත් කරත් අද කොහෙ තිබුණත් බුද්ධ අධිෂ්ඨාන මත ඒ සියලු ධාතුන් වහන්සේලා එකතු වෙලා ධාතු පරිනිර්වාණය සිදු වෙනවා. ධාතු පරිනිර්වාණයේදී සියලු ධාතුන් වහන්සේලා එකට එකතු වෙලා ද්‍රෝණ 8කින් යුක්ත බුදුරුව සම්පූර්ණයෙන්ම ධාතුන් වහන්සේලාගෙන් එකතු වෙච්ච බුදුරුව බුද්ධගයා වජිරාසනයට ඉහළ අහසේ නැවතත් යමා මහ පෙළහර පෑමක් සිදු වෙලා ඒ බුදුරුවෙන්ම හටගන්න ගිනි ජාලාවකින් ඒ බුදුරු අහසේම දැවිලා අලුවත් දැලිවත් දූවිලිවත් නැතුව ධාතුන් වහන්සේලා සියල්ලම අහසේ අතුරු දහන් වෙලා යන. ඒක තමයි ධාතු පරිනිර්වාණය කියලා ධර්මය හඳුන්වන්නේ. එතෙක් ඒ ධාතුන් වහන්සේලා අදටත් දෙව්ලොව බඹලොව මනුලොව නාලොව
බොහෝ ලෝක ධාතුවලට පවා සමහර ධාතුන් වහන්සේලා රෝම ධාතුන් වහන්සේලා ඒ දළදා වහන්සේලාගේ අනි බිඳීගිය ධාතුන් වහන්සේලා අනික් ලෝක ධාතුවල දසදහසක් ලෝක ධාතුවල දෙව් බමුන් පවාරගෙන ගියා කළ සඳහන් වෙන. කොහෙ තිබුණත් සියලු ධාතුන් වහන්සේලා එකතු වෙලා ධාතු පරිනිර්වාණයේදී ඒ පිරිනිවන් පෑමට වැඩම කරනවා. එතෙක් පින්වතුනි අදටත් මේ විශ්වයේ මේ ලෝක තලයේ දෙව්ලෝවත් බඹලෝවත් මනුලෝවත් බුදුහාමුදුරු පහළ වෙච්ච දඹදිව්වත් නෙමෙයි අද වැඩිම ධාතුන් වහන්සේලා වැඩ ඉන්න භූමිය. මේ තුන් ලෝකේ රුවන්වැලි මහා සෑය. ඒ මහා සෑ ගර්භයේ තමයි අදටත් බුදුරුව මවාගෙන පිරිනිවන් පාපු ස්වරූපයෙන් බුදුරජාණන් වහන්සේගේ බුදුරුවේ ද්‍රෝණයක් සර්වඥ ධාතුන් වහන්සේලා සෑ ගර්භයේ වැඩ ඉන්නේ. එවැනි උතුම් පුණ්‍ය භූමියක් ඔබ ලංකාවේ බෞද්ධයෙක් හැටියට ඉපදුනාද? ඔබට ඒ පුණ්‍ය භූමියට ගිහිල්ලා වන්දනා කරන්න මොන තරම්නම් අවස්ථාවක් තියෙනවද? ඒ නිසා ඒ අවස්ථාව ජීවිතේ ලැබෙන හැම මොහොතකම උදා කරගන්න. ඔබට ලැබිච්ච හැම අවස්ථාවකම ඔබ යන්න. ඔබට පුළුවන් හැම මොහොතකම මහා සෑය වන්දනා කරන්න. මහා සෑය වෙනුවෙන් ලොකු පින්කම් කරන්න බැරි වුණා. ඔබට පුළුවන් හැටියට මල් ටිකක් හරි පූජා කරන්න. බුදු ගුණ සිහි කරන්න. ඒ භූමියේ මොහොතක් වාඩි වෙලා බුදු ගුණ මෙනෙහි කරමින් භාවනා කරන්න. මේ විශ්වයේ ඒ තරම් රහතන් වහන්සේලාගේ අදිෂ්ඨාන පිහිටි ලක්ෂ ගණන් රහතුන් වහන්සේලා වැඩ හිටිය. සිව් බුදුවරුම සමාපත්තියෙන් වැඩ හිටිය. දෙව් බමුන්ගේ පූජා ලබන මහා සෑයක් අද ලෝකයේ මේ වෙනකොට වෙන කොහෙවත් පිහිටලා නැහැ.